මිත්‍රයා, මේ වීඩියෝ එකෙන් අපි බලන්න යන්නේ යක්කල නගරයට ආසන්නව පිහිටලා තිබෙන වටිනා කියන ඉඩමක් පිළිබඳව තොරතුරු. මෙම ඉඩම ඉඳලා යක්කල නගරයට තියෙන්නේ මීටර් 150ක පමණ දුරක්. ගම්පහ පාරට තියෙන්නේ මීටර් 10යි. ඒ වගේම කොළඹ නුවර ප්‍රධාන පාරට තියෙන්නේත් මීටර් 150ක දුරක්. නල ජලය විදුලිය තියෙන සින්නක්කර ඔප්පු තිබෙන පර්චස් 6ක් විශාල මේ ඉඩම ජල ගැලීම් නාය යාම් වලින් තොර වටිනා කියන ඉඩමක්. ඉතින් මේ ඉඩමේ ඉඳලා ලයිසියම් ජාත්‍යන්තර පාසලට තියෙන්නේ කිලෝමීටර් දෙකහමාරක දුරක්. ගම්පහ නගරයට කිලෝමීටර් 4කුත් මීටර් 600ක් නුදුරින් පිහිටලා තිබෙන මේ ඉඩමෙන් පර්චේස් එකක් අලෙවි කරනු ලබන්නේ රුපියල් 13,50,000ක මුදලකට. මිල ගණන් නැවත සාකච්ඡා කරගන්නටත් පුළුවන්. නැවත හමු වෙනතුරු ඔබ සැමටම ජය සතුට උදා වේවා. අපි සම්ඩැක් ෆැමිලි.